රුහුණු විශ්වවිද්‍යාලයේ අධ්‍යන අනධ්‍යන සහ විශ්වවිද්‍යාලයේ සිසු සිසුවියන් පිරිසකගේ මැදිහත්වීමෙන් අද පෙරවරුවේ විශ්වවිද්‍යාලයේ ඉදිරිපිටදී විරෝධතාවයක් පැවැත්වුවා. ඒ එම විශ්වවිද්‍යාලයේ උපකුලපති මහාචාර්ය සුජීව අමරසේන මහතා එම තනතුරින් ඉවත් කිරීම ඇතුළු එල්ලීම් කිහිපයක් මුල් කර ගනිමින් මේ විශ්වවිද්‍යාල පද්ධතිය තනිකර විනාශ කරේ වර්තමාන උපකුලපතිවරයා. අපි අද තීන්දුවක් අරන් තියෙනවා මේ උපකුලපතිවරයා මේ ධූරයෙන් එක්ක ඉවත් කරන්න ඕන, එක්ක ජනාධිපතිතුමා අයින් කරන්න ඕන. එතකා රුහුණු විශ්වවිද්‍යාලය අපි රාජකාරියට ඇතුළු වෙන්නේ අපි වැඩ වර්ජන ක්‍රියාත්මක කරලා තියෙනවා. හැබැයි අපි රජයට කියන්නේ මේ සිකුරාදාට කලින් මේ උපකුලපතිවරයා ඉවත් කරේ නැත්නම් විශ්වවිද්‍යාල 17ම පාරට බස්සලා අඛණ්ඩ වැඩ වර්ජනයක් කරනවා, දැනට වැඩ වර්ජනයක් අඛණ්ඩව යන රුහුණු විශ්වවිද්‍යාලය තුල විතර. මේ සම්බන්ධයෙන් රුහුණු විශ්වවිද්‍යාලයේ උපකුලපති මහාචාර්ය සුජීව අමරසේන මහතාගෙන් අප කළ විමසීමකදී ඔහු මෙලෙස අදහස් පළ කළා. උඟක් අය මට විරුද්ධව පෙස්සම් ගහනවා. ඉතින් මම පෙස්සම් වලට බය වැඩ කරන්නේ නැහැ. හර්ධ සාක්ෂිය පිරිසුදුනම් අර්ධික පිරිසුදුනම් උභාෂණ වලට යන කවදාවත් බය වෙන්න ඕනේ නැහැ. මූල්‍ය වංචාවක් අල්ලන්න හදන්නේ. මොකද විශ්වවිද්‍යාල පනති තියෙන්නේ මූල්‍ය වංචාවක් අවශ්‍යයි උපකුලපති අයින් කරන්න. චෝදනාවක් ගේන්න බැරි හින්දා අපි ස්ට්‍රයික් කරනවා ඒවා අයින් කරන්න. මේ ප්‍රසිද්ධ ප්‍රකාශයේ විශ්වවිද්‍යාල මේ වෘත්ති සමිති නායක විශ්වවිද්‍යාල පරිශ්‍රයේ ඊයේ කිව්වා. මට හොරගම් කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද මම රම ආරෝග්‍ය විශේෂඥ වෛද්‍යරෙක්. මට මේ රස්සාව හිට නැවැත්තුවත් ගිල්ල ප්‍රයිවට් ප්‍රැක්ටිස් කරලා උගා සල්ලියම් කරගන්න පුළුවන්. මට තාමත් ඒක හැකියාව තියෙනවා. දේශපාලන පසුබිමක් තියෙනවා. මොකද ඔය ශිෂ්‍ය සංගම ඔය ආචාර්ය සංගම අනද්දන කාර්යමණ්ඩල ඔක්කොම දේශපාලන පක්ෂයකට සම්බන්ධ. භාගයට භාගයක් ආචාර්යවරු වැඩ. මේ අතර මෙම ගැටලුව සම්බන්ධයෙන් අග්‍රාමාත්‍ය ආචාර්ය හරිණි අමරසූරිය මෙනවිය සහ රුහුණු විශ්වවිද්‍යාලයේ අධ්‍යන සහ අනධ්‍යන කාර්යමණ්ඩලයේ සහභාගීත්වයෙන් අද පස්වරුවේ අග්‍රාමාත්‍ය කාර්යාලයේදී සාකච්ඡාවක් පැවැත්වුණා. අද අග්‍රාමාත්‍යවරිය මේ සම්බන්ධයෙන් සාකච්ඡාවක් ලබා දුන්නා. අපි හිතනවා මේ සාකච්ඡාව ඉතාම සාර්ථකයි කියලා. නමුත් මේ උපකුලපතිවරයා මේ සේවයෙන් ඉවත් කරන තුරු මේ වැඩ වර්ජනය කිසිසේත්ම මේ ආචාර්යවරු ඉවත් කරන්න, එහෙම නැත්නම් වැඩ වර්ජනයෙන් ඉවත් වෙන්න සූදානම් නැහැ. ඒකමැතිවරිය එතුමියගේ පැත්තෙන් ඉල්ලීමක් තියෙනවා මේ විශ්වවිද්‍යාල පද්ධතිය සාමාන්‍ය තත්ත්වයට පත් කළ යුතුයි කියලා. නමුත් අපි කියන්නේ අගමැතිවරිය සහ මේ ආණ්ඩුව මේකට තීරණයක් ගත යුතුයි. ඒ ගන්නතුරු විශ්වවිද්‍යාල පද්ධතිය, එහෙම නැත්නම් මේ විශ්වවිද්‍යාලය මේ තීරණය තමයි ඉන්නේ.